අද අපිට යන්න තියෙන්නේ ඉස්දින් ටවුන් එකට. උදේවරුේ ග්‍රාස් කටින් එක ඉස්දින් ටවුන් එකේ කරලා වෙලේගොඩට එනවා. වෙලේගොඩ ගාඩන් එකක් තියෙනවා. ලෑන්ඩ් එකේ ඕනර් නම් ලංකාවේ නැහැ. එයා Facebook හරි YouTube හරි ප්ලැට්ෆෝම් දෙකකින් එකක මගේ වීඩියෝ එකක් දැකලා කතා කළේ මේ ලෑන්ඩ් එකක් තියෙනවා මෙන්න මෙහෙම ග්‍රාස් කටින් එක කරලා දෙන්න පුළුවන්ද කියලා. අනිවාර්යයෙන්ම ඒ වගේ වැඩක් ආවොත් මග අරින්නේ නැහැ. මොකද විදේශගත වෙලා ඉන්න ඔයාලගේ ඉඩම් තියෙනවා නම් ගාඩන් තියෙනවා නම් මට කියන්න, මාතර දෙයක් නම් අනිවාර්යයෙන්ම මම කරනවා. වගකීමෙන් බාර ගන්නවා. ඒ වගේම කියපු විදියටම ග්‍රාස් කටින් එක කරන්න කලින් වීඩියෝ එකක් සහ කරාට පස්සේ වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ඔයාලට WhatsApp කරනවා. අපි ලෑන්ඩ් එකට යන ගමන් ඉන්නේ. ඉතින් ගිහින් බලමු කොච්චර ප්‍රමාණයක් තනකොළ කපන්න තියෙනවද කියලා. මේ තියෙන්නේ අපිට කපන්න තියෙන තනකොළ තියෙන ලෑන්ඩ් එක. ඉතින් මේක වැඩ ඉවර කරලා මං ඔයාලට ඉක්මනින්ම අප්ලෝඩ් කරන්නම්. තනකොළ කැපුවට පස්සේ කොහොමද දැක ගන්න පුළුවන් කියලා. ඉතින් මේ තියෙන්නේ පැය එකහමාරකට විතර පස්සේ අපි ලෑන්ඩ් එකේ ග්‍රාස් කටින් එක කරලා කස්ටමර්ට ෆොටෝස් ටික යවලා අපේ ගනුදෙනුව ඉවර වුණාට පස්සේ ලෑන්ඩ් එක දැක ගන්න පුළුවන් විදිය. ඉතින් ඔයාලටත් පුළුවන් මාව සම්බන්ධ කරගන්න. මගේ නම්බර් එක තමයි 071 281 4 334. මම මාතර ග්‍රාස් කටින්.